කොහොමද තත්ත්වය? කම්මැලි වෙලා හරි ඉන්න කට්ටිය ඕගොල්ලන් වෙනුවෙන් අපි දෙමු පොඩි සද්දයක්. දෙමු ආප්පොස නාද දෙමු. Yes. අන්න පොඩ්ඩක් එනර්ජි එක අප් කරලා ගන්න. නැත්තම් බෑ. Right. So this particular year end party is for all of you. මේ කරන්නේ ඔබ වෙනුවෙන්. ඔබගේ වටිනා කියන කාලය මහන්සිය අගය කිරීමක් හැටියට තමයි මේ වසර අවසන් සාදය නැත්නම් year end party එක කරන්නේ. ඒ විතරක් නෙවෙයි, මේ year end party එකේදී අපි දෙනවා ස්ටාෆ් අප්‍රේසල් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ කොච්චරක් හොඳට වැඩ කරලා තියෙනවද කියලා ඒකේ රෙකග්නිෂන් එකක් දෙනවා ඔයගොල්ලෝ. එතකොට ඒ ෆන් එකක් ගන්න අපිත් එක්ක ඉන්නවා සුපිරි බෑන්ඩ් එකක්. ඒ බෑන්ඩ් එක තමයි ඩාර්ක් කියන බෑන්ඩ් එක. ඩාර්ක් කිව්වට බය වෙන්න එපා. මේ කෙලින්ම මේ සාදය ආලෝකවත් කරලා ගන්න පුළුවන් බෑන්ඩ් එකක්. හරිද? එක දෙක අපිට තියෙනවා ලස්සන ගේම්ස් වගයක්. අපි රාත්‍රියේ යද්දි we have a few games to play. ඒකෙන් පොඩි අප් එක පොඩි එනර්ජි එකක් එයි කියලා. දිගටම යන්න, දිගටම යන්න. ඔහොම ඔහොම.